ගෙදර ඉඳගෙන ෆෝන් එකෙන් ගේම්ස් ගහලා සතුටෙන් ජීවත් වෙන්න තියෙන හොඳම විදිය තමයි මේක. Nice. ඔන්න ඉතින් අද මම ඔයාට මේ වැඩේ පටන් ගන්න තැන ඉඳන් ඉවර වෙන තැන වෙනකම්ම පියවරෙන් පියවරට මම මේක කරේ කොහොමද කියලා පෙන්නනවා. අදත් මම ඔයාට මුලින්ම පෙන්නන්නම් මේ වැඩේ කරන්න මගෙන් උදව් අරගෙන ජීවිතේ වෙනස් කරගත්ත නංගි කෙනෙක් මට ස්තුති කරලා එවලා තියෙන මැසේජ් එකක්. මම සක්කර අයියාගෙන් උදව් ඉල්ලුවේ මගේ අධ්‍යාපන කටයුතු වලට ලැප්ටොප් එකක් ගන්න පුළුවන් නම් ආධාරයක් ලබා දෙන්න කියලා. ඉතින් ඉක්මනට මට ආධාර මුදල් ලැබෙන්න පටන් ගත්තා. සක්කර අයියාට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අපි මේ වගේ උදව් කරනවාට. ඉතින් ඔය විදිහට තමයි මේ නංගි උදව් ගත්තේ. හැබැයි මතක තියාගන්න මේ නංගිට මේ විදිහට උදව් ලැබුණේ ක්‍රවුඩ් ෆන්ඩින් වෙබ්සයිට් එකකින්. ඉතින් මට ගොඩක් සතුටුයි ඕගොල්ලෝ මේ විදිහට ජීවිත වෙනස් කරගත්ත කියලා මට එවන මැසේජස් දැක්කහම. ඉතින් ඔයාටත් පේඩ් මෙම්බර් කෙනෙක් විදිහට මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා සක්කරයා Patreon කියලා සර්ච් කරන එක. දැන් මේ උඩින්ම ඇවිල්ලා තියෙන Patreon link එක උඩ ප්‍රෙස් කරලා මගේ සක්කරයා Patreon page එකට ඇවිල්ලා join button එක උඩ ප්‍රෙස් කරලා continue with Google button එක උඩ ප්‍රෙස් කරලා ඔයා කැමති Google account එකකින් ලොග් වෙලා මේ විදිහට කාඩ් ඩීටේල්ස් ටික දීලා ජොයින් වෙන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා ඔයත් ජොයින් වෙලා බලන්න. ඉතින් ඔයාට මේ විදිහට ජොයින් වෙන්න තේරෙන්නේ නැත්තම් කිසිම දෙයකට බය වෙන්න එපා. දැන් ඔයාටත් මේ පේන WhatsApp අංකයට ඔයාගේ ෆෝන් එකෙන් මැසේජ් එකක් දාලා සක්කරයා Patreon සාමාජිකත්වය ඔයාගේ ගෙදරටම ගෙන්නගෙන මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා දැම්ම මැසේජ් එකක් දාලා බලන්න. ඉතින් ඔයා හරියටම ජොයින් වුණා නම් දැන් අපි බලමු කොහොමද අද අපි බලන්න යන වෙබ්සයිට් එකෙන් වැඩේ පටන් ගන්නෙ කියලා. අද මුලින්ම අපිට කරන්න තියෙන්නේ Google Play Store එකට ඇවිල්ලා මෙන්න මේ ඇප් එක සර්ච් කරන්න. දැන් ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ ලස්සන ඇප් එකක්. අපි මේ ඇප් එක උඩ ප්‍රෙස් කරලා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. දැන් ඉන්ස්ටොලේෂන් එක ඉවර වුණාට පස්සේ ඕපන් බටන් එක ප්‍රෙස් කරමු. ඇප් එක පළවෙනි පාරට ඕපන් වුණ ගමන් අපිට එනවා මේ වගේ terms of service වලට කැමතියි කියලා මෙතනින් accept කියලා බටන් එකක් ප්‍රෙස් කරන්න. මේක ප්‍රෙස් කරපු ගමන් ඔයාට මේ ඇප් එකේ ඇතුළට කිසිම ප්‍රශ්නයක් නැතුව යන්න පුළුවන්. මේ විදිහට සල්ලි හොයන්න හැමෝටම බෑ. අන්න ඒක නිසා ඒක හොඳට මතක තියාගෙන මම කියලා දෙන විදිහටම මේ වැඩේ කරන්න. ඉතින් සක්කරයා channel එකේ කලින් දාලා තිබ්බ වීඩියෝස් වලින් ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් කලින් මම දාලා තියෙන වීඩියෝස් ටික ඔක්කොම බලලා තමන්ගේ ජීවිතේ වෙනස් කරගත්ත කට්ටිය මට ස්තුති කරලා එවලා තිබුණ හැටි. අන්න ඒක නිසා මේ channel එකේ දාලා තියෙන හැම වීඩියෝ එකක්ම හරියටම බලන්න. ඒ වගේම මාව සම්බන්ධ කරගන්න ඔයාට කරන්න තියෙන්නේ සක්කරයා channel එකට subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා පල්ලෙහායින් මේ විදිහට කමෙන්ට් එකක් දාන එක විතරයි. දැන් අපි බලමු අද අපි බලන්න යන ඇප් එකේ account එක හදන්නේ කොහොමද කියලා. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ උඩින් තියෙන get started කියන බටන් එක ප්‍රෙස් කරන එක. ඔයාට පේනවා ඇති මෙතනින් දැන් ඇවිල්ලා තියෙනවා continue with Google නැත්තම් continue with Facebook කියලා. ඒ කියන්නේ අපි මේ ඇප් එකට ලොග් වෙන්න ඕනි Google account එකකින් හරි Facebook account එකකින් හරි. මම මේ ඇප් එකට ලොග් වෙන්නේ Google account එකකින් හින්දා continue with Google කියන බටන් එක උඩ ප්‍රෙස් කරනවා. දැන් එන වින්ඩෝ එකෙන් මගේ Google account එක උඩ ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. දැන් ඔයාට පේනවා ඇති අපේ account එක සාර්ථකව හදලා ඉවරයි. ඔන්න සල්ලි හොයන්න උත්සාහ කරන්න අපිට කරන්න තියෙන්නේ මේ ගේම් එක ප්ලේ කරන එක විතරයි. මෙතන පල්ලෙහා තියෙන ප්ලේ බටන් එක ප්‍රෙස් කරපු ගමන් අපිට පුළුවන් ගේම් එක ප්ලේ කරන්න. දැන් මම ඔයාට මේ ගේම් එක ප්ලේ කරලා කොයින්ස් හොයලා පෙන්නන්නම්. ඔයාට දැන් පේනවා ඇති මේක ප්ලේ කරන්න හරිම ලේසි වගේම හරිම ෆන් ගේම් එකක්. මේකෙදි අපිට කරන්න තියෙන්නේ එක පාට කොටු තෝරන එක විතරයි. හැබැයි මතක තියාගන්න දැන් ඉස්සර වගේ මේ ගේම්ස් වලින් සල්ලි හොයන්න හරිම අමාරුයි. ඔයාට මේක හරියටම කරන්න තේරෙන්නේ නැත්තම් මේ වීඩියෝ එක ඉස්සරහදී මම ඔයාට මීටත් වඩා හොඳ ක්‍රමයක් පෙන්නන්නම්. දැන් අපි බලමු අපි මේ ඇප් එකෙන් සල්ලි හෙව්වා නම් ඒ සල්ලි හරියටම විත්ඩ්‍රෝ කරගන්නේ කොහොමද කියලා. ඒකට අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේ උඩ තියෙන කෑෂ් අවුට් කියන බටන් එක උඩ ප්‍රෙස් කරන එක. දැන් මෙතනින් PayPal කියන බටන් එක උඩ ප්‍රෙස් කරමු. ඊළඟට මෙතන තියෙන USD කියන බටන් එක උඩ ප්‍රෙස් කරමු. මෙතනින් දැන් I have a PayPal account කියන තැන ප්‍රෙස් කරමු. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙතනට PayPal email address එක දීලා කෑෂ් අවුට් කියන බටන් එක ප්‍රෙස් කරන්න. ඔන්න ඔය විදිහට තමයි මේ ඇප් එක පාවිච්චි කරලා සල්ලි හොයන්න උත්සාහ කරන්නේ. ඉතින් ඔයාටත් පේඩ් මෙම්බර් කෙනෙක් විදිහට මාව පෞද්ගලිකව සම්බන්ධ කරගන්න ඕන නම් කරන්න තියෙන්නේ Google search engine එකට ඇවිල්ලා සක්කරයා Patreon කියලා සර්ච් කරන එක. දැන් මේ උඩින්ම ඇවිල්ලා තියෙන Patreon link එක උඩ ප්‍රෙස් කරලා මගේ සක්කරයා Patreon page එකට ඇවිල්ලා join button එක උඩ ප්‍රෙස් කරලා continue with Google button එක උඩ ප්‍රෙස් කරලා ඔයා කැමති Google account එකකින් ලොග් වෙලා මේ විදිහට කාඩ් ඩීටේල්ස් ටික දීලා ජොයින් වෙන්න පුළුවන්. මේ අවස්ථාව තියෙන්නේ සීමිත පිරිසකට විතරක් නිසා ඔයත් ජොයින් වෙලා බලන්න. දැන් මම ඔයාට පෙන්නන්නම් හදිස්සියකට සල්ලි හොයාගන්න හැටි. ඔන්න ඉතින් ඊට කලින් මගේ අලුත්ම කමියුනිටි එකට එකතු වෙන්න ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ පල්ලෙහාට ඇවිල්ලා මේ උඩින්ම පින් කරලා තියෙන කමෙන්ට් එකේ තියෙන කෝටිපතියා කියන චැනල් එක උඩ මේ විදියට ප්‍රෙස් කරන එක. දැන් මේ කෝටිපතියා චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා ආයෙමත් මේ වීඩියෝ එකට ඇවිල්ලා මේ තියෙන ඉතුරු චැනල් ටිකත් හරියටම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට පස්සේ අපි හැමෝම එකට දියුණු වෙමු කියලා හිතට අරගෙන මේ වීඩියෝ එක ඔයා දන්න හැමෝත් එක්කම ෂෙයා කරන්න. ඒ වගේම සක්කරයාගේ අලුත්ම රහස දැනගන්න මේ වීඩියෝ එක උඩ ප්‍රෙස් කරන්න..